සාදරයෙන් පිළිගන්නවා work with Kavindu YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම ඔයලට ගෙනත් තියෙන්නේ LED bulb එකක් voltage 230 දල්වන ක්‍රමයක් පිළිබඳව. ඉතින් වීඩියෝ එකේ ඉස්සරහට ගිහලා බලමු අපිට LED bulb එක දල්වන්න අවශ්‍ය උපාංග මොනවද කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙනවා කිලෝ ඕම් 100ක රෙසිස්ටර් එකක්. ඉතින් ඒ වගේම LED bulb එකක් අපිට අවශ්‍ය වෙනවා. LED bulb එකේ පාට ප්‍රශ්නයක් නැහැ. ඕන පාටක් අපිට යොදා ගන්න පුළුවන්. කිලෝ ඕම් 100 රෙසිස්ටර් එකේ කලර් කෝඩ් එක තමයි දුඹුරු, කළු, කහ කියන වර්ණ. ඉතින් ඒ වර්ණ තියෙන රෙසිස්ටර් එකක් අපිට යොදා ගන්න පුළුවන් LED එකක් 230න් දල්ව ගන්න. ඔයාලට පේනවා ඇති කලර් කෝඩ් එක. දැන් මම ඔයාලට කියලා දෙන්නම් LED bulb එකට රෙසිස්ටර් එක සම්බන්ධ කරගන්න ආකාරය. ඉතින් LED bulb එකේ දිගාග්‍රේ ධන, කොටාග්‍රේ ඍණ කියලා ඔයාලා දන්නවා ඇති. ඉතින් මම LED bulb එකේ ධනාග්‍රයට තමයි රෙසිස්ටර් එක සම්බන්ධ කරගන්නේ. මේ ආකාරයට මම අග්‍රේ දිග වැඩි නිසා කපා ගන්නවා. ඊට පස්සේ ඊයන් තියලා පාස් ගන්න ඕනේ රෙසිස්ටර් එක. දැන් ඔයාලට පේනවා ඇති මම රෙසිස්ටර් එක සම්බන්ධ කරගෙන තියෙන ආකාරය. ඉතින් රෙසිස්ටර් එකේ මම දැන් සම්බන්ධ කරලා තියෙන දුඹුරු පාට පැත්ත, දුඹුරු පාට කලර් කෝඩ් එකේ තියෙන පැත්ත. ඉතින් ඔයාලට අනිත් පැත්ත උනත් සවි කරගන්න පුළුවන්. රෙසිස්ටර් එකේ ධන ඍණ පැත්තක් නැහැ. ඕන පැත්තක් අපිට සවි කරන්න පුළුවන්. ඉතින් දැන් අපි රෙසිස්ටර් එක සම්බන්ධ කරගෙන ඇති නිසා විදුලි සැපයීම දීලා බලමු. ඉතින් මේකට මම මෙන්න මේ වගේ පවර් කෝඩ් එකක් යොදා ගන්නවා LED එකට සප්ලයි දෙන්න. ඉතින් යාළුවනේ ඉස්සරෝ මම LED එක සම්බන්ධ කරගෙන ඉන්නම්. මොකද සප්ලයි දුන්නට පස්සේ LED එක අල්ලන එක භයානකයි. මොකද මේක ප්‍රධාන විදුලියට සම්බන්ධ කරන නිසා අපිට විදුලිය වැදීමේ හැකියාව අනිවාර්යයෙන්ම තියෙනවා. අනිවාර්යයෙන්ම විදුලිය වදිනවා. ඒක නිසා මම සප්ලයි දෙන්න කලින් LED එක සම්බන්ධ කරගන්නවා. ඉතින් මම විදුලිය ලබා දුන්නා. දැන් ඔයාලට පේනවා ඇති LED එක දැල් වෙලා තියෙන ආකාරය. අපි මේ වගේ ඉන්ඩිකේටර් ලැම්ප් එක යොදාගන්නේ යම් ස්ථානයක විදුලිය තියෙනවා කියලා අපිට දැනගන්න පුළුවන් වෙන්න. ඉතින් මේ වගේ ස්ථානවල ඉන්ඩිකේටර් ලැම්ප් ඔයාලා ගෙවල් තියෙන උපකරණවල පිලිසිලා තියෙනවා නම් අපිට මේවා එකක් හදලා නැවතත් මේ ස්ථානයට රීප්ලේස් කරගන්න පුළුවන්. කිලෝ ඕම් 100 රෙසිස්ටර් එක තමයි මම මේ LED එකට යොදාගත්තේ. ඉතින් කිලෝ ඕම් 100ට වඩා වැඩි ඕම් ගාන වැඩි රෙසිස්ටර් උත් අපිට LED එක දල්වන්න යොදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කිලෝ ඕම් 120ක රෙසිස්ටර් එකක්. ඉතින් මේකේ කලර් කෝඩ් එක තමයි දුඹුරු, රතු, කහ. ඉතින් මේ රෙසිස්ටර් එකත් අපිට යොදා ගන්න පුළුවන් LED දල්ව ගන්න. ඒ වගේම කිලෝ ඕම් 150 රෙසිස්ටර් එකත් අපිට LED එක දල්ව ගන්න අපිට යොදා ගන්න පුළුවන්. ඒකේ කලර් කෝඩ් එක තමයි දුඹුරු, කොළ, කහ. කිලෝ ඕම් 180 රෙසිස්ටර් එකත් අපිට යොදා ගන්න පුළුවන් LED එක දල්ව ගන්න. ඉතින් මේකේ වර්ණ තමයි දුඹුරු, අලු, කහ. ඉතින් මේ රෙසිස්ටර් යොදා ගන්නකොට ප්‍රතිරෝධය දැන් 100 ඉස්සරෝ මම යොදා ගත්තේ 100ට වඩා 120 ප්‍රතිරෝධය වැඩි. එම නිසා LED එකේ දීප්තිය අඩු වේගන තමයි එන්නේ. ඒ කියන්නේ ප්‍රතිරෝධය වැඩි වෙන්න LED වල දීප්තිය අඩු වෙනවා. ඉතින් අපිට මේ විදිහට යම් කිසි උපකරණයකට ඉන්ඩිකේටර් ලැම්ප් එක සම්බන්ධ කරගන්න බෑ. කිසිම ආරක්ෂාවක් නැහැ. කොයි වෙලාවකරි ෂෝට් වෙන්න ඉඩකඩ තියෙනවා. ඒක නිසා මම ඔයාලට කියලා දෙන්නම් ආරක්ෂාකාරීව මේක හදාගන්න විදිහ. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා වයර්. ඒ වගේම හීට් ස්ලීව් අවශ්‍ය වෙනවා. ඉස්සරෝ මම බල්බ් එකේ අග්‍රයටයි රෙසිස්ටර් එකේ අග්‍රයටයි වයර් දෙකක් පාස ගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා මේ වගේ ඉන්ඩිකේටර් බල්බ් එකක් හදා ගන්නවා නම් මීට වඩා කුඩා හීට් ස්ලීව් තියෙනවා. ඒවා යොදා ගන්න. මං ගා තිබ්බේ මීට ලොකු හීට් ස්ලීව්
කලින් අර ඉලෙක්ට්‍රික් කේබල් එක හදන්න ගෙන අප එක. ඉතින් ඒක නිසා පොඩි එක යොදා ගන්න නම් ඔයාලට ගොඩක් පහසුයි. මොකක් හරි උපකරණයක ඉන්ඩිකේටර් ලෑම්පයක් පිලිසිලා නැවත රීප්ලේස් කරගන්න ඕන නම් මේ විදිහට තමයි අපි හදාගන්න ඕනේ. ඉතින් මේ විදිහට හදාගත්තාම ෂෝට් වීමේ සම්භාවිතාවය ගොඩක්ම අඩුයි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක ආරක්ෂාකාරීව හදාගත්ත විදිහ. ඉතින් යාළුවනේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් කරලා මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.